Good morning to all of you. I'm here today to convey a few special messages. The first message is the drama The Bear by Anton Chekhov, which is in your syllabus, now has been translated into Sinhala by me in an accessible language under the title Asikkithaya. If you are interested in purchasing the Sinhala translation, you may contact Sipsayuri Publishers, Kandy. The second message is, if anyone wishes to have exclusive sessions with me for the segments which you don't understand in your O-level literature syllabus, now you can arrange sessions with me. And the third message is, if the children in grade 6, 7, 8 wish to start literature from the basic level, still you can contact me to have exclusive sessions. Thank you. සුබ උදෑසනක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. අද මම ඔයාලට අරගෙන එනවා විශේෂ පණිවිඩ තුනක්. ඒ පණිවිඩ තුන තමා ඇන්ටන් චෙකොව්ගේ The Bear කියන නාට්‍ය. මම පරිවර්තනය කරා අසික්කිතයා කියන ශීර්ෂය යටතේ සිංහලයට. ඒ සිංහල භාෂාව ඉතාමත්ම සරලව යොදාගෙන තියෙනවා මේ පරිවර්තනය සඳහා. ඉතින් ඒක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පුළුවන් සිප්සයුරි ප්‍රකාශකයන්ගෙන් මහරුව ලබා ගන්නට. ඒ වගේම තවත් වැදගත් පණිවිඩයක් තියෙනවා. ඔයාලගේ අපොස සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි සාහිත්‍ය විෂය නිර්දේශයේ කිසියම් කොටසක්, අපි හිතමු නාට්‍ය, ඊළඟට කවි, ඊළඟට කෙටි කතා, ඒ කියන්නේ ගද්‍ය කොටස, ඒ වගේම නවකතාව, මේ ආදි වශයෙන් ඔයාලට නොතේරෙන කොටස් තියෙනවා නම් ඒ කොටස් සඳහා මගෙත් එක්ක ඔයාලට පුළුවන් විශේෂ පන්ති ආරම්භ කරන්න. ඒ අදාළ කොටස විතරක් මේ ආවරණය කරගන්න. ඊළඟට තුන්වෙනි පණිවිඩය තමා 6, 7, 8 ශ්‍රේණිවල ඉගෙන ගන්න දරුවන්ට ඔවුන්ට අවශ්‍යයි කියලා හිතෙනවා නම් ඉංග්‍රීසි සාහිත්‍ය සඳහා අවතීර්ණ වීමට අවශ්‍ය පසුබිම සකස් කරගන්නට ඒ සඳහාත් විශේෂ පන්ති ආරම්භ කෙරෙනවා. මේ පණිවිඩ තුන තමා මට දෙන්න අවශ්‍ය වුණේ. ඉතාමත්ම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.